හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ගොඩ දවසකින් ටෙක්නිකල් ඇනලිසිස් සම්බන්ධ වීඩියෝ එකක් අරන් එන්න බැරුණා. ඒ නිසා අපි අද බිට්කොයින් chart එක පාවිච්චි කරලා ගොඩක් වැදගත් ටෙක්නිකල් කාරණා කීපයක් කතා කරමු. සාමාන්‍යයෙන් chart එක මම දකින විදිහ නැත්නම් chart එක ටෙක්නිකල් පැත්ත අපි කොහොමද හරියට ඇනලයිස් කරන්න කියලා. මෙතෙන්දී අලුත් දේවල් කීපයක්ම ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඔයාලා දකින්න ඇති මගේ වීඩියෝස් වල, ඒ කියන්නේ කලින් වුණා ටෙක්නිකල් ඇනලයිසිස් කතා කරන වීඩියෝස් වල ඔය හැමෝම කතා කරන ටෙක්නිකල් ඇනලයිසිස් නෙවෙයි මම කතා කරන්නේ. මම කතා කරන්නේ අපි ප්‍රායෝගිකව අපි පාවිච්චි කරන දේවල්. අපි මොන දේ පොතපතෙන් ඉගෙන ගත්තත් right ඒ කියන්නේ ටෙක්නිකල් ඇනලයිසිස් ගැන පොත්වල තියෙන දේවල් chart වල තියෙන දේවල් අපි කොච්චර ඒ කියන්නේ තියරි ඉගෙන ගත්තත් මේක අර ප්‍රැක්ටිකලි අපි පාවිච්චි කරනකොට ඒ වගේ පොඩි වෙනස්කම් තියෙනවා ඕන දෙයක එහෙමයිනේ. එතකොට ඒක නිසා මේක අර ප්‍රැක්ටිකල් පාවිච්චි අපි අවුරුදු ගානක් මේවා දැකලා මේ chart මේවා ප්‍රැක්ටිකලි මෙන්න මෙතනින් පස්සේ මේක මෙහෙම වෙයි right මෙහෙම වෙනස් වෙයි කියලා right අපි හිතන විදිහක් තියෙනවා. ඒක තමයි වැදගත් වෙන්නේ right ඒ එක්ස්පීරියන්ස් එක තමයි ඔයාලට වැදගත් වෙන්නේ. ඉතින් මම මේ ඉන්නේ Bitcoin daily chart එකේ right. ඒතකොට මම මේ personally ට්‍රේඩ් කරන chart එක ඔයාලා දන්නවා මම සාමාන්‍යයෙන් ටිකක් ලොකු පොසිෂන් වලින් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. මොකද මම low leverage පාවිච්චි කරලා මගේ කැපිටල් එක වැඩි නිසා right මම ලොකු amount වලින් තමයි මම ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. ඉතින් ඒ වගේ ලොකු amount වලින් ට්‍රේඩ් කරන මේ chart එක තමයි මේ තියෙන්නේ right. ලොකු දේවල් නෑ right. බලන්න මොනවාද එක ඉන්ඩිකේටර් එකක්වත් තියෙනවද කියලා right. එක ඉන්ඩිකේටර් එකක්වත් නැහැ. හැබැයි මෙහෙම මම වොලියුම් ඉන්ඩිකේටර් එක සමහර වෙලාවට පාවිච්චි කරන ට්‍රේඩ් එකක් කන්ෆර්ම් කරගන්න. අපි ඔය ඉස්සරහට කතා කරමු. එතකොට ඔයාලට පේනවා මම ලොකු ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරලා නැහැ. මේ ඩ්‍රෝවින්ස් ගොඩක් වගේ තිබුණාට මේවා දැන් පාවිච්චි වෙන්නේ නැති ඩ්‍රෝවින්ස් උත් තියෙනවා. මේවා ඩිලීට් කරගන්න පුළුවන් ඕනනම් මේ chart එක ක්ලීන් කරගන්න. නමුත් මම පර්සනලි පාවිච්චි කරන chart එක මම ටිකක් අර මම කලින් ඇඳගත්ත දේවල් තියන්න මම කැමතියි. මොකද මටම බොරු කරගන්න කැමති නෑ right. ඒකට මම chart එකක් ඇනලයිස් කරලා මේ දේ වෙයි කියලා හිතුවට පස්සේ ඒක මාස ගානකින් උනාද කියලා බලා ගන්න ඕනි මටත් right. ඒක නිසා මම අර මටම බොරු කරගෙන වැඩක් නෑනේ. ඒ නිසා chart එකේ සමහර දේවල් මම මෙහෙම තියලා බලනවා මගේ levels වලට price එක respect කරනවද. දැන් සමහර level තියෙනවා මම මාස ගානකට කලින් ඇඳගත්ත levels තියෙනවා right. ඒවට price එක කොච්චර දුරට respect කරලා තියෙනවද කියන එක මට දැනගන්නකොට මට හොඳයි right. ඒ කියන්නේ technical trader කෙනෙක් විදිහට අපි කරපු technical analysis සාර්ථක වෙනකොට අපිට සතුටුයි right. ඉතින් ඒව බලා ගන්න තමයි මේ විදිහේ මගේ පරණ drawings මම තියලා තියෙන්නේ. ඉතින් මෙතෙන්දී අපි බැලුවොත් එහෙම වාට දැන් මේකේ විශේෂයෙන් මම පෙන්නන මෙන්න මේ කාරණා ටික බලා ගන්න. මේක මාසයකට විතර කලින් තමයි මම මෙන්න මේ drawings දෙක ඇඳේ. right. අපි Patreon group එක ඇතුලේ මම වීඩියෝ එකක් කරනකොට තමයි මේක chart එක ඇනලයිස් කරලා මේ දේ කීවේ. right. මෙන්න මේ trend line දෙක right මේ wave shape එක ඇඳගෙන right. මෙන්න මේ හරියට මෙන්න මෙතනින් අඳින්න පටන් ගත්තේ. මේ විදිහට price එක වෙනස් වෙයි කියලා. right. ඊට පස්සේ මේ විදිහට price එක වෙනස් වෙයි කියලා මෙහෙම ඇඳගත්ත එක දැන් මාසයකටත් වැඩි මං හිතන්නේ right. මේක මේ daily chart වල ඉන්න නිසා right මාසෙකමාරක් දෙකක් විතර. එතකොට මේක එහෙම වෙනවද කියලා බලන්න මම මේ drawing එක වෙනස් කරේ නෑ. සමහර වෙලාවට Bitcoin එක ගොඩක් උඩට ගියත් මම මේක delete කරන්නේ නෑ. මොකද මං කල්පනා කරපු දේ මම හිතපු දේ හරිද කියලා. ඒ කියන්නේ ඔයාලට පේනවා price එක මේ හරියෙන් 48000 range එකකින් මම හිතුවා reject වෙලා. මම කියන්නේ මම මෙතෙන් එන්න කලින් right price එක මේ හරිය තියෙද්දි මම කියපු දේ මම කියන්නේ මෙතෙන් reject වෙලා price එක මේ හරියට drop වෙන්න පුළුවන් කියලා මෙන්න මේ level එකට right. මම කිව්වේ මෙතෙන් drop වෙනවා කියලා මෙන්න මේ price range එකට. එතකොට මේක 38000 38500 range එක මෙන්න මෙතන රවුමක් ඇඳලා තියෙන right. ඒතකොට price එක බලන්න දැන් මම හිතපු විදිහටම මෙහෙම මෙතන ගිහලා මේක දිගේම වෙනස් වුන්නේ නැති වුණාට මම හිතපු target එකට ආව price එක right. මේක technically අපි analyze කරේ කොහොමද කියලා අපි කතා කරමු. price එක මෙතෙන් ආවා. මම මේ මුලින්ම ඔයාලට පෙන්නන්නේ මේ මම කරපු දේ. මම මේක ඔයාලට පෙන්නන්නම් අපි මේක profit එක ගත්ත විදිහ right. එතකොට බලන්න මෙතෙන් දෙයි කියලා මම හිතුවා right. ඒක බලන්න ඒ විදිහටම වෙලා තියෙනවා right. නමුත් ඊට පස්සේ මම ඒත් එක්ක මෙදාම කිව්වා මෙහෙම ඇවිල්ලා මෙතෙන්දි bounce එක එන්නේ නැතුව price එක මෙතෙන්ද වැටෙන්නත් පුළුවන් right. ඒකට තියෙන සම්භාව්‍යතාවයෙන් මම කතා කරා. ඒ level එක තමයි 35000 35500 ඔන්න ඔය outer range එක right. මෙන්න මේ volume support එක බැලුවොත් මේකත් ඒ range එකෙන්ම යනවා
right price එක එතෙන් ආවේ නෑ තාම. එතෙන් තාම එන්න පුළුවන්. මම ඒක දැන් තව ටිකකින් කියන්නම් ඔයාලට. නමුත් මේ හරියෙන් price එක bounce වුණා. හරි technical analysis පැත්ත කතා කරන්න කලින් අපි බලමු Telegram channel එකේ මම මේ කියපු දේ හරියටම කරලා තියෙනවද කියලා right. ඒතකොට අපි දැන් මේකේ profit එකක් ගත්තා දැන් මෙතන මෙන්න මෙතෙන්දී right මෙන්න මේ range එකේ මම profit ගත්තා. ඒ profit ගන්නවා කියලා මම හිතලා තිබුණේ right මාස දෙකකට කලින් right මාස එකමාරකට මාසයකට එකමාරකට කලින් මෙතන price එක නේකොට අපි short entry එකට enter වුණා right short එකකට 48300 ඊට පස්සේ අපි මෙතනින් profit ගත්තා. හැබැයි මම ඒක ආවට ගියාට කරේ නෑ. බලන්න අපි technical traders ලා විදිහට full time trade කරන අය විදිහට right ඒක ඒ වෙලාවේ ගත්ත ෂණික තීරණයක් නෙමෙයි. මේක මම ප්ලෑන් කරලා තිබුණේ මාස ගානට කලින්. එහෙම ප්ලෑන් කරන්න හේතුව තමයි මේවා මේ ආවට ගියාට ඩොලර් 5,000 දාලා කරන ට්‍රේඩ්ස් නෙවෙයි. right මේවා ඩොලර් 10 ගානක ට්‍රේඩ්ස් right. මේ එක ට්‍රේඩ් එක වැලියු එක සමහර වෙලාවට මේ ලංකාවේ normal රස්සාවක් කරන කෙනෙක්ගේ මුළු අවුරුද්දක ආදායම නැත්නම් මුළු අවුරුද්දක salary එක තමයි මේ ට්‍රේඩ් එක සමහර වෙලාවට. ඉතින් ඒ වගේ දෙයක් මම ආවට ගියාට කරන්නේ නැහැ right ඒ වගේ දෙයක් මම ෂණිකව තීරණය අරන් කරන්නේ ඒ වගේ ලොකු පොසිෂන් එක මම එන්ටර් වෙනකොට ලොකු පොසිෂන් එකකින් ප්‍රොෆිට් ගන්නකොට මේ ට්‍රේඩ් එක අපි මාස ගානක් තිස්සේ ප්ලෑන් කරනවා right group එක join වුණොත් ඔයාලට බලන්න පුළුවන් දැන් අපි බලමු Telegram channel එක right මේක බලන්න මෙන්න මෙතන මේ තියෙන්නේ right BTC USD short right profit taking right profit taking ජනවාරි 23 මම මේ කිව්වේ මේ මැසේජ් එක දැම්මේ. දැන් මේකේ මේ 280 ගාණක් ඉන්නවා අපේ SA Pro Trading community එකේ. right එයාලා හැමෝම දන්නවා මම මේ ගත්ත ට්‍රේඩ් එක මම ප්‍රොෆිට් ගත්ත එක. ජනවාරි 23 තමයි මම මේක දැම්මේ. right ඒතකොට බලන්න profit taking right Bitcoin USDT short at 38900 right බලන්න entry was 48300 තමයි මම enter උනේ. right 38900 දැන් බලන්න මේක දැන් 38900 කියවට පස්සේ මම මෙතෙන්න මෙනකම් හිටියේ නෑ 38500 38600 එනකම් හිටියේ නෑ මේ level එකට එනකම් හිටියේ නෑ මේ හරිය හොඳ volume එකක් එනවා කියලා දැකපු නිසා right bullish volume එකක් එනවා කියලා දැකපු නිසා මේ හරිය trade එක close කරා 38900 right බලන්න ඒ close කරාට පස්සේ bounce එකක් ආවා right මේ trade close කරන විදිහකුත් මම තියෙනවා මම සම්පූර්ණ position එකම close කරන්නේ නැහැ. ඒකෙන් half තමයි මම close කරගෙන යන්නේ. ඒතකොට අපිට පේනවා මේ බලන්න right ඒත් එක මෙදා මම ING short එකෙත් profit ගත්තා. ING entry එක මගේ කියන්නේ average entry එක තිබ්බේ 37න්. මේක අපි 44න් තමයි අන්තිමට මේ add කරේ. ඒතර 44න් මෙන්ට උන එක්කෙනෙකුට මේක ලොකු profit එකක්. නමුත් මගේ average entry price එක තිබුණේ 37න්. right ඒක නිසා මට ඒ කියන්නේ මම 31.5න් profit ගත්තේ 130ක profit එකක් අමතක කරන්න එපා මේක මේ 2x leverage කළා මේ 130 ඒ කියන්නේ 15% drop එකක් මේක ඔයා 10x leverage කරොත් මේක 100ට 150ක් right නමුත් 10x leverage ගන්න එපා කවදාවත් මොකද මම daily charts වල trades වලට enter වෙන නිසා මේවා 10x වගේ කියන්නේ high leverage කරන්න පුළුවන් entries නෙවෙයි right මේවා මම group එක ඇතුලේ කතා කරනවා මේවා මම 2x leverage කරන නිසා තමයි මම daily charts වල මෙහෙම මාස ගණන් trade plan කරලා trade කරන්නේ right මොකද මම swing trading කරන නිසා right ඒක මම හදාගත්ත strategy එක මම 100%ක් මේකෙන් මගේ trades loss වෙන්නේ නැතුව මම තියාගෙන ඉන්නේ මගේ win rate එක 100% තියාගෙන ඉන්නේ මෙහෙම කරන නිසා right මේවා ගැන මම කලින් කතා කරලා තියෙනවා කොහොම හරි ඒතකොට අපේන මම කියපු විදිහට right මේ විදිහට අපි trade එක plan කරලා profit ගත්තා right මෙහෙම තමයි අපි profit ගන්න නැතුව ආවට ගියාට 10x 20x leverage කරලා නෙවෙයි profit ගන්න හරි කොහොම හරි දැන් අපි ඉස්සරහට bitcoin chart එක මෙන්න මේක technical කාරණේ මට ඔයාලට කියන්න ඕනේ මේක මම group එක ඇතුලේ නිතරම කතා කරනවා මේ වගේ කාරණා ඒතකොට අපේන මේ down trend එක ගිහිල්ලා මේ වගේ candle තුනක් හැදිලා තියෙනවා මොකද්ද මේක හැමෝම දන්නවනේ මේක මොකද්ද bear flag එකක්. හැබැයි මේක normal ඒ කියන්නේ සාමාන්‍ය bear flag ගත්තට පස්සේ අපිට වර්ග කීපයක් තියෙනවා. ඒ කියන්නේ immature bear flags තියෙනවා. ඊට පස්සේ mature bear flags තියෙනවා. දැන් මේ immature bear flag එකක් තමයි මේක තිබුණේ. ඒතර මේ bear flag එක තව ටිකක් continue වුණා නම් right මෙහෙම continue වුණා නම් මේ පැත්තට මේක mature bear flag එකක් වෙනවා. එතන mature bear flag එකක් වුණොත් ඒක down trend එකක් කියන යන්න තියෙන සම්භාවිතය වැඩි. එහෙම නම් මෙතෙන් වැටෙන්න තිබුණා. නමුත් මේක immature bear flag එක තියෙන වැදගත්කම තමයි මේක කොයි වෙලේ හරි bounce වෙන්න පුළුවන්. හැබැයි මේ bounce වෙන එක මේ bounce එකත් එක්ක මේ bear flag එක invalidate වෙන්න නම් right හොඳට මතක තියාගන්න මේ immature bear flag එකක් මේ වගේ bounce එකක් නිසා මේ bear flag එක invalidate වෙලා මේක පොඩි අප්ට්‍රෙන්ඩ් එකක් යනවා කියලා හිතන්න ඕන නම් මෙන්න මේ highest point එක මෙන්න මේ candle එකේ මේ bear flag එක පටන් ගත්ත මෙන්න මේ candle එකේ highest point එක take out කරන්න ඕන.
දැන් ඒක ටේක් අවුට් කරලා තියෙනවා. ඒ නිසා අප් ට්‍රෙන්ඩ් එක දිගටම යන්න හැකියාවක් තියෙනවා. right? නමුත් මෙතන රිජෙක්ට් වෙන්න තියෙන chance එකකුත් තියෙනවා. right? කොහොමද අපි බලාගෙන තව ටිකක් බිට්කොයින් පහළට වැටෙනවා. ඒතර අපිට මෙතෙන්දි මේ වගේ දේකුත් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ ඒරියා එකට අපිට වොලියුම් ප්‍රොෆයිල් එකක් දාන්න පුළුවන්. වදන්නා දැන් අපි ට්‍රේඩින් view එකේ ගත්තොත් මෙන්න මේ arrow එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන තියෙනවා මේ තියෙන්නේ fixed range volume profile කියලා. ඒක ක්ලික් කරලා මෙන්න මේ රේන්ජ් එකට අදාළ වොලියුම් ප්‍රොෆයිල් එක බැලුවොත් එහෙම ඔයාලට පේන දෙයක් තමයි මෙන්න මෙතන ක්ලික් කරලා මෙහෙම දැන් ඔහොම බැලුවොත් එහෙම ඔයාලට පේන දෙයක් තමයි බලන්න මේකේ point of control right ඒ කියන්නේ මේ වොලියුම් ප්‍රොෆයිල් එකේ point of control කියන එක තමයි මෙන්න මේ විදිහට රතු පාටින් මේ තියෙන ලයින් එකක් ඇඳලා ඒ කියන්නේ මේ රේන්ජ් එකේ තියෙන වොලියුම් එකෙන් ලොකුම වොලියුම් එකක් මේ රේන්ජ් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් තරමේ වොලියුම් එකක් එන තැන. එතන මෙතනින් ප්‍රයිස් එක තව දුරටත් අප් වුණොත් මෙන්න මේ රේන්ජ් එකෙන් 43000 right ලොකු රිජෙක්ෂන් එකක් නැත්නම් ලොකු රෙසිස්ටන්ස් එකක් ප්‍රයිස් එකේ එන්න පුළුවන්. මෙන්න මේ කාරණා හරිම වැදගත් right මේක ෂෝට් ටර්ම් රිජෙක්ෂන් එකක් එනවා මෙතන. ඒකල ප්‍රයිස් එක පහළට එන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනින්ම රිජෙක්ට් වෙනවා කියලා නෙවෙයි. තව ටිකක් උඩට આવත් ඊළඟ වොලියුම් එක කොතෙන්ද මෙන්න මේ රේන්ජ් එකෙන් තියෙනවා නේද 43650 රේන්ජ් එකේ. ඒ හරියට රිජෙක්ට් වෙන්න පුළුවන්. right ඉතින් මේ විදිහට කොහොමත් මේකේ මෙන්න මේ highest level එකට right ඒ කියන්නේ 48000ට price එක ඇවිල්ලා ආපහු rejection එක continue වෙන්න පුළුවන් right ඕනම up trend එකකදී pull back එකක් එනවා වගේම ඕනම down trend එකකදී retracement එකක් එන්න පුළුවන් right මෙන්න මේවා හරිම වැදගත් දේවල් ඔයා මේවා තේරුම් ගන්න ඉන්න ඕනේ මාකට් එකේ ඉස්සරහට යනවා right මේවා එක කැන්ඩලයක් මෙහෙම හැදුනායි කියලා මේක ලොකු බුලිෂ්කමක් නෙවෙයි right මේවා අපි ඕන තරම් දැකලා තියෙනවා right හරි ඉතින් ඔයාලට මේ වගේ වැදගත් කාරණා ගොඩක් ඉගෙන ගන්න පුළුවන් අපේ Patreon එක සම්බන්ධ වුණොත් right Patreon එකේදී මම personally end වෙන trades ඔයාලට signal එකක් විදිහට දෙනවා ඒ වගේ මේ වගේ daily videos මම කරනවා මේ වගේ technical analysis සම්බන්ධ දේවල් ඉතින් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් Patreon එකේ දැන් price එක මම ටික ටික වැඩි කරගෙන යනවා මොකද මට දැන් ගොඩක් අය join කරගන්න බෑ මොකද මේ join වෙන අය මගෙන් ප්‍රශ්න අහනවා ඒ කියන්නේ මගේ Telegram contact එක ඔයාලට හම්බ වෙනවා එතකොට ඔයාලට මාව contact කරගන්න පුළුවන් එතකොට මේක ගොඩක් අය මේක join වෙලා මාව contact කරලා මට busy වෙනවනේ ගොඩක් ඒක නිසා මම ඒක කැමති නැති නිසා ඒක නිසා මේකට පුළුවන් තරම් මම මේකට අර උවමනාව තියන අයම තමයි join කරගන්න උත්සාහ කරන්නේ ටිකක් අර market එක ගැන ටිකක් අවබෝධයක් තියන අය right ඒක හොඳට මතක තියාගන්න මේක අලුත්ම අයට නෙවෙයි right ඒ කියන්නේ ට්‍රේඩ් එකක් දාන්නවත් දැනගෙන ඉන්න ඕනේ right මොකද මම පොඩි දේවල් කතා කරන්නේ නැහැ මොකද මගේ වෙලාව අපරාධ නිසා YouTube එකේ පොඩි දේවල් ඉගෙන ගන්නවට ඕන තරම් තියෙනවා නේද right මෙතෙන් ලැබිලා තියෙන අපි pro traders ලා විදිහට ඉස්සරහට යනකොට ට්‍රේඩ් එකක් දාන්නේ කොහොමද right future trade එකක් දාන්නේ කොහොමද leverage එක වෙනස් කරන්නේ කොහොමද ඕව මට කතා කරන්න එතනම වෙලාවක් නැහැ ඒ කියන්නේ මගේ වෙලාව අපරාධය ඒව කතා කරන එක right ඒ නිසා ඔයාලට ක්‍රිප්ටෝ සම්බන්ධ පොඩි හරි knowledge එකක් තියෙනවා නම් විතරක් group එකට join වෙන්න ඇත්තරම මොකද මේ group එක ටිකක් advanced group එකක් right මේක අර professional විදිහට trading කරන්න ඕන අයට තියෙන group එකක් හරි කොහොම හරි මේ group එකේ price එක මම ඉස්සරහට තව මේ මාසෙන් පස්සේ ටිකක් වැඩි කරනවා right මොකද මේ join වෙන අය control කරගන්න ඒතර ඕමනාව තියෙන කෙනා විතරම join වෙන්න right ඒ නිසා මම ඔයාලට කලිනුත් කිව්වා මේ group එකේ price එක මම ටික වැඩි කරනවා කට්ටිය join වෙන දැන් අපි ඩොලර් 19ට තිබ්බ ඒක දැන් මම ආයි issue කරන්න ඒක sold out වෙලා තියෙන්නේ ඊට පස්සේ දැන් ඩොලර් 29 එක තව මේ මාසෙන් පස්සේ මම ඊළඟ මාසෙන් පස්සේ මම ඒක අයින් කරනවා ඊට පස්සේ තව ඩොලර් 49 එහෙම වැඩි කරනවා මොකද මේක මට 300 රේන්ජ් එකේ විතර තියෙනවා නම් හොඳයි මොකද මේ කමියුනිටි එක තුල මට මේක දහස් ගණන් දෙනා මේක සම්බන්ධ කරගන්න අවශ්‍යතාවයක් නැහැ right හරි ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා කියන්නේ 300 400ක් හදාගත්තොත් මට ඇති right මම මුලින්ම හිතේ 1000ක් කියලා නමුත් එච්චර කරන්න මට අමාරුයි මොකද ගොඩක් අය මට මැසේජ් කරන ඒවා රිප්ලයි කරන ඉතින් ගොඩක් මට කරගන්න අමාරුයි මොකද මට මේක වෙන කෙනෙක්ට මේක දෙන්න බෑනේ මේක කරන්න right මේක මමම ඉන්වෝල්ව් වෙන්න ඕනේ right මොකද වෙන කෙනෙක්ට මගේ දැනුම නෑනේ right මේක වීඩියෝ එකක් කරන්න උනත් right trading signal එකක් දානවා වෙන කෙනෙකුට දෙන්න බෑ මේක මගේ දවසේ කාලෙන් තමයි කොටසක් මේකට වැය වෙන්නේ ඒක නිසා මේක මමම කරන්න ඕන දෙයක් නිසා මට කරන කැපැසිටි එකක් තියෙනවා මට කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ ප්‍රමාණයට කරගන්න පුළුවන් තරමේ අය තමයි මම join කරගන්නේ. ඒ නිසා කැමති නම් join වෙන්න මම පල්ලා description එකේ link එක දාලා තියන්න. හරි මොන හරි ප්‍රශ්න තිබ්බොත් comment section එකේ දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.